Hello everyone. දැන් hair transplant කරනවා කියන්නේ මොකක්ද? hair transplant කරනවා කියන්නේ කෙස් වැවෙන ප්‍රදේශයකින්. දැන් පිටිමහැරට අපි කාගෙත් ඔළුව වටේ රාමුවක් තියෙනවා ස්ථිර ප්‍රදේශයක්. ඒක ජීවිත කාලෙටම වැවෙනවා. සාමාන්‍ය ජීවිත කාලයක් ඇතුළත ඒක කවදාකවත් මුඩු වෙන්නේ නැහැ. ඉදෙන්න පුළුවන්. ඉදෙනක වෙනම දෙයක්. හැබැයි කෙස් අඩු වෙන්නේ නැහැ ප්‍රදේශයේ. ඒතර අපි කරන්නේ ඒ වටේ කෙස් වලින් උඩ මුඩුවක් ඒ උඩ කෙස් අඩුවක් හදනවා. ඒ කියන්නේ අපි කෙස් බෙදනවා වටෙන් උඩට. තමන්ගෙම හැම ඒ හින්දා තමන්ගෙම කේස මූලය කියන කේස අඩු ප්‍රදේශවල නෙළුවාම ඒක වැවෙනවා. ඒක තමයි hair transplant කරනවා කියන්නේ. දැන් කේශ transplant ආයතනයේ අපි කරන්නේ සෆාය තාක්ෂණය. ඒක තමයි ලෝකේ තියෙන හොඳම කෙස් transplant වේදය. ඒකේ ඊට ඝනකමට හුඟක් ළඟ කෙස් හිටවන්න පුළුවන්. දැන් අපේ තියෙනවා ක්‍රම දෙකක්. එකක් ස්ටෑන්ඩඩ් සෆායර් අනිත් එක සෆායර් ප්‍රයිම්. දෙකේ අතර වෙනස තියෙන්නේ ඇත්තටම හිටවන ප්‍රමාණය සහ හිටවන ප්‍රදේශය. මොකද ප්‍රයිම් එකේ අපිට හුඟක් ළඟ ලොකු ප්‍රදේශයක් හිටවන්න පුළුවන්. ඉතින් අර ඒකේ වාසිය තියෙන්නේ අර ලොකු අඩුවක් තියෙනවා නම් වාර කිහිපකින්, ඒ කියන්නේ අඩු වාර කිහිපයකින් ඒක හදා ගන්න පුළුවන් ප්‍රයිම් එකට වඩා. මොකද ප්‍රයිම් එකේ කරන ප්‍රදේශය සීමිතයි. දෙකේම හොඳ රිසල්ට්ස් එනවා. හැබැයි ප්‍රයිම් එක තමයි වඩාත්ම හොඳ දේ. දැන් කෙස් ගලවන්නේ කොහොමද? කෙස් ගලවන්නේ ඔළුව පිටිපස් ප්‍රදේශයේ කිසිම වේදනාවක් නැහැ. අපි නිර්වින්දනයක් දීලා කරන්නේ. නමුත් කරන්නේ කෙස් මුල් ගැලවීමක්. දැන් අතරම සෆායර් තාක්ෂණයේ විශේෂත්වයක් තියෙනවා. දැන් මුල් ගලවන්නේ මෝටර ඒ hair extractor machine එකකින් නෙවෙයි. ඒකට හේතු දෙකක් තියෙනවා. එකක් කෙස් ගස් එක විදියකට කාගෙත් වැවෙන්නේ නැහැ. ඒ කියන්නේ කෙස් ගහේ ඇන්ගල් එක පොඩ්ඩක් එහාට මෙහාට වෙනස් වෙනවා. මොකද මේක ස්වභාවික දෙයක් හින්දා. ඒතර අර එක විදිහකට වැවෙන්නේ නැති හින්දා මෝටරින් කරන්න ගියාම කෙස් මුල බෙදෙන්න පුළුවන්. يعني කෙස් ගහක් මුල නැතුව ගැලවෙන්න පුළුවන්. දෙවෙනි දේ මෝටරේ රෙවොලූෂන්ස් ඒ ස්පීඩ් එකේ හින්දා මුල රත් වීමක් සිද්ධ වෙනවා. ඉතින් දැන් ආපු පරිශ්‍රම වලින් හොඳටම ඔප්පු වෙලා තියෙනවා. අතරම මෝටරින් කරන එකේ ඉක්මන් වීමක් තියෙනවා. අතරම කෙස් ගලවන එක ඉක්මන්. නමුත් ඩැමේජ් වෙන ප්‍රතිශත ඉතා ඉහළයි. දැන් සාමාන්‍යයෙන් ලෝක පුරාම hair transplant වල හානි ප්‍රතිශත, ඒ කියන්නේ කෙස් ඩැමේජ් වෙච්ච ප්‍රතිශත සාමාන්‍යයෙන් 15% විතර. සෆාය තාක්ෂණයේ 3%කටත් අඩුයි. අපි එක කෙස් ගහ බලලා එක මුල ප්‍රවේශමෙන් ගලවන හින්දා. ඒතර කිසිම ඩැමේජ් එකක් නැතුව අපිට පුළුවන් කෙස් ගලවන්න. ඒතර ඇත්තටම ලෝකේ තියෙන හොඳම hair transplant තාක්ෂණය තමයි සෆායර්. ඒක තමයි කලියුත්තේ. තුර්කියේ කරනවා නම් ඒක කරන්න පුළුවන්. ලංකාවේ කරනවා නම් කේශ transplant ආයතන විතරයි ප්‍රමිතිය තියෙන එක කරන්න. and දැන් මේ එන මාසේ ස්ටෑන්ඩඩ් සෆායර් එක ලක්ෂ 1.75යි. සෆායර් ප්‍රයිම් එක සාමාන්‍ය ලක්ෂ 3.5යි. හැබැයි අපි ලබන මාසේ කාටත් ඩිස්කවුන්ට්ස් අරගෙන ඒක කරලා බලන්න පුළුවන්. මොකද ඒකේ මේ බෙනිෆිට් එක කරලා බලන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට තියෙන්නේ අමතන 076 99 65 660 074 360 0671. මේ හිස් කෙස් අස්වද්දන ආශ්චර්ය සේවයයි කේශා ට්‍රාන්ස්ප්ලාන්ට්.